ඔයාගේ මැෂින් එකෙත් වෙලාවකට ඉන්ටර්නෙට් යද්දී DNS error එකක් කියලා මොකක් හරි කිහිල්මලක් එනවද? හරි. එහෙනම් අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ එක බලන්න ඔයාලට සොලියුෂන් එකක් හම්බෙයි කියලා හිතනවා. ඉතින් මේක හැමෝටම හරියයිද නැද්ද කියලා මම ලොකු අදහසක් දෙන්න යන්නේ නැහැ. හැබැයි ඔයාලට මෙන්න මේක කරලා බලන්න පුළුවන්. පළවෙනි එක තමයි ඔයා මෙන්න මෙතන ඔයාගේ network icon එක තියෙනවා. ඉතින් මගේ නම් දැන් Wi-Fi එක තියෙන්නේ. ඉතින් Wi-Fi icon එක උඩ right click කරලා මෙන්න මේකේ open network and internet settings යනවා. ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එවි. අන්න ඒකේ චුට්ටක් පල්ලෙහා තියෙනවා change adapter options කියලා. සමහරවිට ඔයා change adapter options click කරාපුවාම යන තැනට එකපාරම යන්නත් පුළුවන්. හරිද? Windows XP 7 වගේ කෙලින්ම මෙතෙන්ට යනවා. හරි. ඉතින් කොහොම හරි මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාගේ තියෙනවා Ethernet ද Wi-Fi ද කියලා. ඔයාලට මේ දෙකේම ඒක කරන්න වෙනවා. හැබැයි ඔයා වැඩිම use කරන Wi-Fi නම් ඔයා Wi-Fi එකට right click කරලා මේකේ properties කියන එකට යන්න. ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා Internet Protocol version 4 කියලා එකක්. ICTV, TCP, IPv4 කියලා. අන්න ඒකට ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කළා වාට මෙන්න මෙතන obtain DNS server address automatically කියලා තමයි වැටලා ඇත්තේ. ඉතින් මේකේ එහෙම නැතුව use the following DNS server address කියන එක ටික් එක දාලා නැත්නම් මේක රේඩියෝ බටන් එක ක්ලික් කරලා මේ preferred DNS server එකට 1.1.1.1 කියන එක දෙන්න. alternate DNS server එකට 1.0.1.0 කියන එක දෙන්න. දීලා ඔයාලට තියෙන ඕකේ කරන්න විතරයි. ඕකේ කරාට පස්සේ හරිද? මේකත් ඕකේ කරලා දාන්න. ඕකේ කරාට පස්සේ ඔයාගේ සම්පූර්ණම issue එක පහ වෙලා යයි කියලා හිතනවා. ඉතින් හිතනවා නෙමෙයි ඒක වුණා. මගේ ඒ දේ වුණා. අර මම ඒක ෂුවර් එකටම කිව්වේ නැත්තේ. මොකද ඔයාගේ ඒ ඉෂුව එකම තියෙන්නේ කියලා මට කියන්න බැරි හින්දා. එහෙනම් හැමෝම try කරලා බලන්න. මම හිතනවා ගොඩක් helpful වේවි කියලා. එහෙනම් bye. They'll try to kick you while you're down.